ಜನಾಧಿಪತ್ಯಮಾಗಿ ಪ್ರಕಾಶಿ ಗೌರವ ಕಥಾನಾಯಕತುಮನಿ ರಟ ನೆವತಾದ ಗೊಡನಂಗ್ವೀಮೆ ಮೇವರ ಮಮ್ಮ ಬಾರಗತ್ತಾಟ ಪಸ್ಸೆ ಆರ್ಥಿಕ ಸಭಾ ತತ್ವ ಪಿಲಿಬಂದ ಸೇಲು ತೊರತುಡು ಮಮ್ಮ ವರಿನ್ವರ ಮೇ ಸಭಾವ ಹಮುವೆ ಗೆನಹರ ದಕ್ಕುವ ಪಸುಗಿಯ ವಸರ ದೆಕ ತಿಸ್ಸೇಮ ಮಮ್ಮ ಆರ್ಥಿಕ ಸ ಅನಾಗತ ಆರ್ಥಿಕ ಸಲಸುಂ ಗನ ಕರುಣು ಒಬ್ಬ ಹಮುವೆ ಇದಿರ್ಪತ್ಕರ ಮಠ ಬಾರಗತ್ತೆ ಗಿನಿಗತ್ತು ರಟ ಅಪಾಯಟ ವೆಟ್ನು ರಟ ಹೆಕಿಲುನು ಆರ್ಥಿಕ ಉದ್ದಮನೆ ಸಿಯಟ ಹೆತ್ತಾವೈ ಅಯವ್ಯಯ ಹಿಂಗೆ ದಳದೇಶೀಯ ನಿಷ್ಪಾದನೆ ಸಿಯರ್ ದ ವಡ ವೆಡಿ ಅಗೇಕಟ ವೆಡಿವೆಲ ಹೊಲಿ ಅನುಪಾತೆ ಸಿಯಟ ತಿಹಾಕ್ ದಾಕ್ವ ಇಹಲ ನ್ಯಾಂಗ್ವಿಲ್ಲ ಡಾಲರೆ ರುಪಿಯಲ್ ಹಾರಸಿಯ ಪನಹಾಕ್ ಪಮನ ಮಟ್ಟಮಟ ವೆಡಿವೆಲ ವಿದೇಶ ವಿನಿಮಯ ಸಂಚತಿಯ ಬಿಂದುವಟ ವೆಟಿಲ್ಲ ಸತಿಯಾಕ್ ತಾನಂ ಕಾಲಯಾಕ್ವತ್ ಆಹಾರ ಸಹ ಅತ್ಯವಶ್ಯ ದ್ರವ್ಯ ಆನಯನೀಕರಣ ಸಲ್ಲಿ ತಿಬುನೇ ನೆಹೆ ರಟೇ ಬಹುತರ್ಯಾಕ್ ಹಿಟಿಯೇ ಪಾರೆ ಸಮಾರು ದವಸ್ ಗಣಾಂ ಪೋಲಿಂವಲ ತವತ್ ಸಮಾರು ದವಸ್ ಗಣಾಂ ಅರಗಲವಲ ರಟಾತ್ ಆರ್ಥಿಕಯಾತ್ ಯಲಿ ಗೊಡ್ನಾಗಿವಿಮ ಅಭಿಯೋಗ್ಯ ಮಮ ಬಾರಗತ್ತೆ ಅನ್ನ ಎವ್ಯಾನಿ ಪಶುಭಿಮಕಾಯಿ ವೆನತ್ ಕಿಸಿ ಕೆನೆ ಕೇವೆಲಾವೆ ರಟ ಬೇರಾಗ್ಯಾನಿಮೆ ಅಭಿಯೋಗ್ಯ ಬಾರಗತ್ತೇ ನೆ ಓನ್ ವಿವಿಧ ಕೊಂದೇಸಿ ಇದಿರಿಪತ್ ಕಲ ನಮೂತ್ ಮಮ ಕಿಸಿಮ ಕೊಂದೇಸಿಯಾಕ್ ನೆತಿವ ರಟ ಬಾರಗತ್ತ ಮಗೇ ಪಕ್ಷೇಟ ಮೇ ಪಾರ್ಲಿಮೆಂಟ್ವೇ ತಿಬುನೆ ಏಕಮೇಕ ಮಂತ್ರಿ ದುರೈ ಏಮ ಅನತುರುದಾಯಕ ಪಶುಭಿಮಕಾಯಿ ಮಮ್ಮ ಮೇ ಮೇ ವೇಹಟ ಉರ ದುನ್ನೆ ಭಯಕ್ ಸಖ್ಯಾಕ್ ನೆತಿವ ಎ ಅಭಿಯೋಗ್ಯ ಮಮ್ಮ ಬಾರಗತ್ತೆ ಹೇತು ತುನಾಕುಡ ಮಟ ಸಲಸ್ಮಕ್ ತಿಬುನ ಅದ್ಯಕೀಮ್ ತಿಬುನ ಏವಾಗೇಮ ಜ್ಯಾತಂತ್ರ ಸಂಬಂಧ ತಿಬುನ ಏನಿಸ ಅಪಾಯಟ ವೆಟ್ಲಾ ತಿಬುನ ಮೇರಟ ಗೊಡಗನ್ನ ಪುಲುವಂ ಕಿಯನ ವಿಶ್ವಾಸೇ ಮಟ ತಿಬುನ ಗರು ಕಥಾನಾಯಕ ತುಮನಿ ಎತನ್ ಪಟನ್ ವಿಧಿಮತ್ ಲೆಸ ಆರ್ಥಿಕ ಸ್ಥಾಯೀಕರಣ ಪ್ರತಿಸಾಧಕ ವೆಡಸಟಾನ್ ಕ್ರಿಯಾತ್ಮಕರಂಟ ಅಪ ಮೂಲ ಪಿಡುವ ಈ ಸಮಸ್ತ ಪ್ರತಿಫಲಯಕ್ ಲೆಸ ವಿಶ್ವ ವಿಸ್ತೂರ್ಣ ವಸರೆ ಮೆದಭಾಗಿಯ ಸಿಟ ಆರ್ಥಿಕ ವರ್ಧನೆಯ ಗಮನ ಆರಂಭವೀ ತಿಬೆನೋ ಮೆಮ ವರ್ಷ ಆರ್ಥಿಕ ವರ್ಧನೆಯ ಸೀಟ ತುನಕ್ಪತ್ ವೇಯಾಯಿ ಅಪ ಅಪೇಕ್ಷಾ ಕರನೋ ವಿವಿಧ ದೇಶೀಯ ವಿದೇಶೀಯ ಮೂಲ್ಯ ಆಯತನ್ ವಿಸಿಂಗ್ ಏಹಾ ಸಮಾನ ಪೂರ್ವಕಥನಕ್ಕೆ ಇದಿರ್ಪತ್ ಕರ ತಿಬೆನೋ ಉದ್ದಮನೆ ದನ್ ಸಿಯಟ್ ಏಕೈ ದಶಮ ಪಾಕ್ ತರಂ ಪಹಲು ವೆಟಿಲ ಅವ್ರದ್ದು ಗಣನಾವಕ್ತಿ ಸೇ ಹಿಂಗಿಯಾಕ್ಲೆಸ ಪ್ರಯತಿ ಪ್ರಾಥಮಿಕ ಗಿನುಮೆ ಶೇಷ ವಿಶ್ವಾಯ್ ವಿಸಿ ತುನ ವಸರೇದಿ ದಳದೇಶಿಯ ನಿಷ್ಪಾದನೆ ಪ್ರತಿಶತಯಾಕ್ ವಸೇ ಸಿಯಟ್ ಬಿಂದುವಾಯ್ ದಶಮ ಹಾಯಕ ಅತಿರಿಕ್ಯಾಕ್ಲೆಸ ಪರಿವರ್ತನೆ ಕಿರಿಮಟ ಹಕಿವೆಲ ದಶ ಗಣನಾವಕಟ ಪಶು ಗೆವಿಂ ಶೇಷೇ ಜಂಗಮ ಗಿನುಮೆ ಅತಿರಿಕ್ಯಾಕ್ ವಿಶ್ವ ವಿಸ್ತುನೇದಿ ಅತಿವೆಲ್ಲ ಪೊಲಿ ಅನುಪಾತೆ ಸಿಯಟ ದಹಾಯ ದಹತುನ ತರಂ ಪಹಲಟು ವೆಟಿಲ್ಲ ಸಂಚಾರಕ ವ್ಯಾಪಾರೇ ಪನಗನ್ನುಲ್ಲ ವಿದೇಶ ಶ್ರಮಿಕ ಅನ್ನುವನ್ನು ಮುದರ್ ಪ್ರಮಾಣ ಇಹಲ ನ್ಯಾಂಗ್ವಿಲ್ಲ ವಿಶ್ವ ವಿಸಿಯಾತರ ಪಲವೇನಿ ಮಾಸ ತುನವನವಿಟ ವಿನಿಮಯ ಅನುಪಾತೆ ಅಮೆರಿಕನ್ ಡಾಲರ್ ಏಕ ರುಪಿಯಾಲ್ ತುನ್ಸಿಯಕಟ ಅಡ್ಡುಮಟ್ಟಮಕಟ ಗೆನೆಯಮಟ ಅಪಟ ಪುಲುವಂಗುಲ್ಲ ವಿದೇಶ ವಿನಿಮಯ ಸಂಚತಿಯ ಡಾಲರ್ ಬಿಲಿಯನ್ ಪಾಕ್ ಇಕ್ವನ್ ಆಗೇಟ ಇಹಲ ನ್ಯಾಂಗ್ವಿಲ್ಲ ಮೇ ತತ್ವ ಅಪಟ ಉದಾಕರ ಗಂಟ ಪುಲುವಂಗುನೇ ಅಭಿಯೋಗಾತ್ಮಕ ದುಷ್ಕರ ಏತ್ ನಿವರ್ದಿ ಮಗಕ ಗಮನ್ಕರ ನಿಸಾಯ್ ಮೇ ರಟೆ ಸಮಾರ ಕಂಡಾಯಂ ಅಪಗಣ ಹೆಮ ಪಿಯವರಾತ್ಮ ವಿವೇಚನೆ ಕಲ ಐಎಂಎ ಸಂವಿಧಾನೆ ಸಹಾಯ ಗನೀಮ ಸಿಟ ರಟೆ ಆರ್ಥಿಕ ವಿನಯ ಸಕೀಮ ಸಂದ ಅನುಗಮನೆ ಕಲ ಹೆಮ ಪಿಯವರಾತ್ಮ ವಿವೇಚನೆ ಕಲ ನಮು ತೇಸಿಯಲು ವಿವೇಚನ ಅಪವಾದ ಪಾಚಾಲ್ ಮೆದ ಅಪಿ ವೆಲ್ ಪಾಲಮ ತರಣೆಯ ಕರಂಟ ಪಟಂಗತ್ತ ಮೇ ಮಗ ಹೆರ ವಿನ ಮಗ ನತಿಭಾವ ಅಪಿ ಅವಬೋಧೆಯ ಕರಗೆನ ಹಿಟಿಯ ವಿಶ್ವ ವಿಸಿತುನೆ ಸೆಪ್ಟೆಂಬರ್ ಸಿಟ ಪಿಯೋರ್ ಎಂ ಪಿಯೋರ್ ಅಪ್ ಇದಿರಿಯಟ ಗಿಯ ರಾಜ್ಯ ವಿಯದಂ ಪಾಲನೆಯಟ ಪಿಯೋರ ರಸಗತ್ತ ವಿವಿಧ ಬಾಂಡ ಆ ಸೇವಾವಲ್ಲ ಮಿಲ ಪ್ರತಿ ಸಂಸ್ಕರಣ ರಾಶಿಯಾಗ ಸಿದ್ಧುಕರ ರಾಜ್ಯ ಆದಾಯಂ ಪ್ಯವತಿಯೇ ದಲದೇಶಿಯ ನಿಷ್ಪಾದಿತೆ ಸಿಯಟ ಅಟಕ್ತರಂ ಪಹಲ ಮಟ್ಟಮಕಾಯಿ ದಲದೇಶಿಯ ನಿಷ್ಪಾದನೆ ಸಿಯಟ ವಿಸ್ಸಕತರಂವನ ರಾಜ್ಯ ವಿಯದಂ ಕಲ್ಮನಾಕಾರ್ಯ ಕರ ಗನೀಮಟ ಎಮ ರಾಜ್ಯ ಆದಾಯಮ ಕಿಸಿಸೇತ್ ಪ್ರಮಾಣ ಎಮ ನಿಸಾ ರಾಜ ಆದಾಯ ವೆಡಿಕರ ಗನೀಮಟ ಕಟಯುತು ಕಿರೀಮ ಹೆರ ವಿನತ್ ವಿಕಲ್ಪಯಾಕ್ ತಿಬುನೆ ನೆಹೆ ಮೇತು ಅಕ್ಕಲ್ ಸಿಟಿ ಬಹೋ ಆಂಡು ರಸ್ಸಾದುಣ್ಣೆ ಪಡಿ ವೆಡಿಕರೆ ಇಂಧನ ವಿದುಲಿಯ ಹಾ ಜಲಯಾದಿ ಸೇವಾ ಅಡುವಟ ದುಣ್ಣೆ ಅಯವ್ಯಂಗ ಅಯವ್ಯ ಹಿಂಗ ಪಿಯವಾಗತ್ತೆ ಪೀಟರ್ ಅಟ್ಟವಲ್ಟ ನಾಯವೆಲ್ಲ ನೆತ್ನಂ ಸಲ್ಲಿ ಅಚ್ಚುಗಹಲ್ಲ ಅಪಿಯೇ ತತ್ವೇ ವಿನಸ್ಕರ
මෙහෙම වෙනසක් එකපාර්ශ්වම විඳදරා ගන්න අමාරුයි. මොකද අවුරුදු ගණනාවක් අප පුරුදු පුහුණු වෙලා හිටියේ ඒ වගේ ක්‍රමයකට නිසා. ඒත් රට යළිත් ගොඩනගන්න නම් කවුරුන් හෝ මේ වෙනසට මුලපිරිය යුතුයි. ගරු කතානායකතුමනි, අප ප්‍රතිසංස්කරණ මාලාවකින් රටේ මුල්‍ය විනය තහවුරු කරා. ආර්ථික ස්ථායිකරණ කර ගැනීම පිණිස අත්‍යවශ්‍ය වූ අනෙක් ප්‍රතිසංස්කරණ වූයේ ණය ප්‍රතිව්‍යූහගතකරණයයි. 2022 සැප්තැම්බර් මාසයේ IMF ගිවිසුම් වලට අත්සන් කිරීම සඳහාද මෙම කාරණය වැදගත් වුණා. 2022 වසරේ දෙසැම්බර් මාසයේදී පැවති සමස්ත ණය ප්‍රමාණය දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් වශයෙන් 128%. මෙම ණය ප්‍රමාණය කිසිම ආකාරයකින් යහපත් තත්ත්වයක් වුණේ නැහැ. එම නිසා ණය ප්‍රතිව්‍යගත කරන සඳහා අප වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරා. එය මූලිකාංශ තුනක් කරා සිදුකිරීමට සැලසුම් කරා. පළමු අංශය වුණේ දේශීය ණය ප්‍රතිව්‍යගතකරණය. එම කාර්යය 2023 වසරේදී අවසන් කළා. දෙවැනි අංශය වශයෙන් හඳුනාගත්තේ විදේශ රටවල් සමග ඇතිකරගත් ගිවිසුම් මගින් නිල වශයෙන් ලබා ගන්නා ලද ණය ප්‍රතිව්‍යගත කිරීමයි. එම රටවල් සමග සාකච්ඡා කිරීමෙන් පසුව මෙම ණය ප්‍රතිව්‍යගත කිරීම පිළිබඳ ප්‍රතිපත්තිමය එකඟතාවයක් ඇතිකර ගැනීමට 2023 නොවැම්බර් මාසයේ වෙනුවට අපට හැකි වුණා. ඒ සඳහා පැරිස් සමාජයේ පැරිස් ක්ලබ් මෙන්ම පැරිස් සමාජයට අයිති නැති චීන වැනි රටවල් සමගද අද ප්‍රතිපත්තිමය එකඟතාවයකට පැමිණියා. මේ පිළිබඳ දැනට සිදු කළ යුතුව ඇත්තේ ණය හිමි රටවල් සමග අවබෝධතා ගිවිසුමක් අත්සන් කොට එම කාර්යය නිම කිරීමයි. ඒ සඳහා වන කෙටුම්පත් පිළිබඳ දැනට ශ්‍රී ලංකා රජය නිල ණය හිමියන්ගේ කොමිටුව ඔෆිෂල් ක්‍රෙඩිටර්ස් කමිටි සමග සාකච්ඡා කරමින් සිටිනවා. එමෙන්ම චීනයේ එක්සිම් බැංකුව සමගද මෙම සාකච්ඡා සිදුවෙනවා. වාණිජ ණය ප්‍රතිව්‍යගත කිරීම තෙවන අංශය වශයෙන් හඳුනාගත්තා. Just the Paris Club plus India and others minus China has become the official creditors committee. China opted out, so we are dealing independently with China. But all the other non-Paris Club members got together with Paris Club, so that's the OCC. Sri Lanka Rajya Venuen Katutu Karna Lasard Sa Clifford Chance Upadeshaka Samagam Ema Nayahimiyange Kamutiwa Samaga Saakatcha Karagena Yanawa. Deparshaya Magin Idiripat Karana Lada Yojana පදනම් කරගෙන සාකච්ඡා සාර්ථකව සිදු කරමින් සිටිනවා. අපගේ අපේක්ෂාව මෙම වසන මැද වන විටදී මෙම සියලු සාකච්ඡා නිම කර ගැනීමටයි. ණය ප්‍රතිව්‍යගතකරණයේ අවසන් අරමුණ වන්නේ අපගේ සමස්ත ණය ප්‍රමාණය 2032 වසර වන විට දලදේශීය නිෂ්පාදයෙන් ප්‍රතිශතයෙන් වශයෙන් 95%ක් දක්වා අඩු කර ගැනීමයි. 128 ඉඳන් 95%ට අපි එන්ට ඕනේ. රජයේ දල මූල්‍ය අවශ්‍යතාවේ වාර්ෂිකව 13%ක් මට්ටමින් ගෙන ඒමත් විදේශ ණය සේවාකරණය වාර්ෂිකව 4.5%ක් නොඉක්ම විට කටයුතු කිරීම. මේ ඉලක්කවලට අපි දැන් වැඩ කරන්න ඕනේ. මේ ඉලක්කවලට අපි එන්න ඕනේ. දැන් අපි ඊළඟ පියවර තියෙන්නේ කොහොමද අපි මෙතෙන්ට යන්නේ. මොකද අපි ණය ගෙවන්න තියෙනවා. අලුතෙන් ණය අරගන්න තියෙනවා. අපි කොහොමද එහෙනම් මේ තෙන්ට යන්නේ? ඉතින් මේ ඉලක්ක තියනවා නම් අපි ආපහු කරදරේ වැටෙන්නේ නැහැ. ඒත් මේ ඉලක්ක සපුරා ගන්න එක තමයි අද අපිට තියෙන ඊළඟ අභියෝගය. ණය තිරසරභාවය අත්කරගත හැක්කේ මේ අවුරින් පමණයි. ණය තිරසරභාවය තහවුරු කර ගැනීමෙන් තොරව රටේ ආර්ථිකයේ දිගුකාලීන පදනමින් ඉදිරියට ගෙන යාමට හැකියාවක් නැහැ. IF ආයතනයේ සහායයෙන් සිදු කරන ලද රාජ්‍ය පාලන විමර්ශන වාර්තාව Governance Diagnostic Report පාදක කරගෙන දූෂණ විරෝධී වැටසහන් ක්‍රියාත්මක කිරීමට අප මේ වන විට මුල පුරා තිබෙනවා. දැන්ටම කැබිනට් මණ්ඩලයෙන් දූෂණ විරෝධී පිළිබඳ ඒ කෙටුම්පත අනුමත කළා තියෙනවා. Proceed of Crimes Act. ඒ අනුව අපරාධය ඔප්පු වෙන්න ඕනේ. අධිකරණයේ තීරණය කළොත් මෙතන අපරාධයක් සිදු වෙලා තියෙනවා කියලා එතනින් පුළුවන් ඒ මුදල් ලබා ගන්න. අප ක්‍රියාත්මක කළ ආර්ථික යලි පණ ගැන්වීමේ වැඩසටහන ඔස්සේ ලැබෙන ප්‍රතිඵල හරහා ජනතාවට සහන ලබා දීමට අපගේ රජය පසුගිය අවුරුදු 2030 කටයුතු කර තිබෙනවා. අස්වැසිම වැඩසටහන හා අනිකුත් සහන වැඩසටහන් යටතේ රටේ දිළිඳු ජන කණ්ඩායම් වලට ඍජුව විශාල මුදල් ප්‍රමාණයක් ලබා දීමට කටයුතු කළා.
වකුගඩු රෝගීන් වැඩි හිටියන ආබාධිත පුද්ගලයන් වෙත ලබා දුන්න දීමනා 2024 අප්‍රේල් මාස සිට 50%කින් වැඩි කර තිබෙනවා. කලින් පැවති සමෘද්ධි සහනාධාරමෙන් තුන්ගණයකට වඩා වැඩි මුදලක් මෙම වැඩසටහන යටතේ දිලිඳු කොටස් වෙත ලබා දෙනවා. මෙම සහන වැඩසටහන් සඳහා 2024 වසරේ තුලදී රුපියල් බිලියන 205ක් වැය කරනවා. මුලින්ම ශ්‍රී ලංකාවේ සහන වැඩපිළිවෙළ ආරම්භ කළේ දෙවන ලෝක යුද්ධ කාලයේදී. එතැන් පටන් මේසා විශාල මුදලක් දිලිඳු ජනතාව කිසිදා ලබා දී නැහැ. 2022 යලකන්නේත්, 2022 විසුණු මහකන්නේත්, 2023 යලකන්නේත්, 2023 24 මහකන්නේත් අප අනුගමනය කළ කෘෂිකාර්මික පිළිවෙත් මගින් සාර්ථක වී අස්වැන්නක් අපට ලැබුණා. මේ අස්වැන් වලින් කොටසක් නොමිලේ දිලිඳු ජනතාවට ලබා දීමට රජය කල්පනා කළා. ඒ අනුව පසුගිය වසරේ මේ වසරේ සිංහල දෙමළ අවුරුදු කාලයේ දිලිඳු ජන කොටස් සඳහා නොමිලේ සහල් ලබා දීමට කටයුතු කරා. රජයට හැකි ආකාරයකට දිලිඳු ජනතාව රැක බලා ගැනීමට ඉදිරියේදීත් කටයුතු කරනවා. මේ සඳහා 2024 දී රුපියල් බිලියන 12ක පමණ මුදලක් වැය වේයයි අපේක්ෂා කරනවා. 2024 ජනවාරි මාසයේ සිට රජයේ සේවකයන් රුපියල් 5000ක මාසික ජීවනාධාරයක් ගෙව්වා. එය අප්‍රේල් මාසයේ සිට රුපියල් 10000ක මාසික ජීවනාධාරයක් දක්වා වැඩි කළා. එමෙන්ම අප්‍රේල් මාසයේ සිට විශ්‍රාමික රජයේ සේවකයන් අට රුපියල් 2500ක මාසික විශ්‍රාමික දීමනාවක්ද ලබා දුන්නා. ජීවන වියදම් පිළිබඳ පුළුල්ව බලන විට මෙම දීමනා ප්‍රමාණවත් වන්නේ නැහැ. නමුත් රජයට දැරිය හැකි උපරිම මට්ටමක සහන ලබා දී තිබෙනවා. රුපියල ශක්තිමත් වීම නිසා ආනයනය භාණ්ඩවල මිල ගණන් සැලකිය යුතු ප්‍රමාණයකට පහළ යාමක්ද මෑත මාසවල දකින්ට පිළිවුණා. ගෑස්, කංජ තෙල්, කිරිපිටි ආදී භාණ්ඩවල මිල පහළ දැමීමට රුපියල් ශක්තිමත් වීම උදව් වුණා. එමෙන්ම පොලි අනුපාතයේ පහළ යාම නිසා ව්‍යවසායක අංශයටද වඩාත් පහසුවක් ඇති වෙනවා. වැටුප් සංශෝධනයන් පිළිබඳ විවිධ ඉල්ලීම් අපට ලැබුණද ඒ පිළිබඳ 2024 කටයුතු කිරීමට තමා රාජ්‍ය ආදායම් වර්ධනයක් දැනට නැහැ. අතීතයේ වගකීම් විරහිත ලෙස විවිධ සහන ලබා දී අපගේ ආර්ථිකයත් ජන ජීවිතයත් බිඳ දැමුවා. එවැනි තත්ත්වයකට අපට යලිත් යන්න බැහැ. සමාජයේ සෑම කොටසටම ආර්ථික අර්බුදයේ පීඩාව තිබෙනවා. සමාජයේ සෑම ජන කොටසම ඉතා කටුක මාවතක පසුගිය වසර 2030 ගමන් කොට තිබෙනවා. 2024 ආර්ථික වර්ධනය වන ස්වරූපය මෙන්ම රාජ්‍ය ආදායම් වැඩිවන ආකාරය පදනම් කරගෙන රජයේ අංශයේ වැටුප් පිළිබඳ යලි සලකා බැලීමක් කළ හැක්කේ ලබන වසරේදීයි. ඒක තමයි ඇත්ත. දැන් අප ක්‍රියාත්මක කරන ආර්ථික වැඩපිළිවෙලෙන් පිටපැන්නොත් යලිත් අප ඇද වැටෙන්නේ මහා විනාශයකටයි. 2022 සැප්තැම්බර් මාස සිට IMF වැඩසටහන යටතේ අපි ක්‍රියාත්මක කරන ලද වැඩසටහන් ඔස්සේ දැනට සාධනීය ප්‍රතිලාභ රසක් අත්කරගෙන තිබෙනවා. ආර්ථික ස්ථායීකරණ හා ප්‍රතිසාධක වැඩපිළිවෙලෙන් ඔබට ගොස් තිරසර මාවතකට අපගේ ආර්ථිකය පරිවර්තනය කළ යුතුව තිබෙනවා. ඒ සඳහා විධිමත් හා කඩිනම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමට අප අදටත් කරගත යුතුය. අප තවමත් විදේශ ණය ගෙවන්නේ නැහැ. ණය ප්‍රතිව්‍යගතකරණයේ අවසානයේදී අප ණය ගෙවීමට කටයුතු කළ යුතුයි. ඒ සඳහා රාජ්‍ය ආදායම් වැඩි කරගත යුතුයි. එමෙන්ම විදේශ විනිමය සංචිතය ගොඩනගා ගත යුතුයි. හැමදාම විදේශ ණය ලබාගෙන රටේ අනාගතය පිළිබඳ අවිනිශ්චිතතා නිර්මාණය කිරීමට තවදුරටත් ඉඩ තබන්න බෑ. එහෙම කළොත් සිදුවන්නේ රටේ ඉදිරි පරම්පරාව උගසට තැබීමයි. රටේ තිබෙන සම්පත් නිසිලට ප්‍රයෝජනයටගෙන නාස්ති නොකර කාර්යක්ෂම කළමනාකාරයක් ඔස්සේ ආර්ථික සාධනීය පරිවර්තනයකට ලක් කළ යුතුයි. විදේශ ගණදෙනු මත බහුලව ක්‍රියාත්මක වන කුඩා ආර්ථිකයක් බැවින් අපනයනය කෙරෙහි වැඩි අවධානයක් යොමු කළ යුතුයි. එමෙන්ම මෙහිදී පරිසරය ආරක්ෂා වන අයුරින් හරිත ආර්ථිකයක් කෙරෙහිද අවධානය යොමු කළ යුතුයි. තොරතුරු තාක්ෂණයක් ඇතුළු නව තාක්ෂණික අංග ආර්ථික ක්‍රියාකම් වලට බද්ධ කළ යුතුයි. එසේ නොමැතිව ආර්ථිකය දිගු කාලයක් පුරාවට තිරසාරව පවත්වාගෙන යාම නොහැක. ආර්ථික ප්‍රතිසංස්කරණ වලින් ලැබෙන ප්‍රතිලාභ සමාජයේ සෑම කොටසකටම නිසි ලෙස බෙදී යාම කේන්ද්‍ර කරගත්
සමාජ වෙළඳපොළ ආර්ථිකයේ පදනමක් අප සකසා ගත යුතුය. අපගේ ආර්ථික ශක්තිය වැඩි කර ගැනීම සඳහා වේගවත් ආර්ථික වර්ධන මාවතකට අවතීර්ණ විය යුතුය. ඉහළ ආර්ථික වර්ධනයක් මෙන් අපගේ ණය බර සැහැල්ලු වෙනවා. ඒ විතරක් නෙවෙයි ජීවන වියදමද අඩු වෙනවා. ජනතාවට දිගින් දිගටම බරපතල පාඩු ලබන රාජ්‍ය ව්‍යාපාර තවදුරටත් ගෙන යාමට අපේ ආර්ථිකයට හැකියාවක් නැහැ. මේ සඳහා විකල්ප වැඩපිළිවෙලක් දැනටම රජය යෝජනා කර තිබෙනවා. පුද්ගලිකාංශයේ මැදිහත් වීමෙන් රාජ්‍ය ව්‍යාපාර සාර්ථකව ක්‍රියාත්මක කර හැකි නම් ජනතාවට බදු බට පටවා පාඩු ලබන එම රාජ්‍ය ව්‍යාපාර දිගින් දිගටම එලෙසම කරගෙන යා යුතු නැහැ. රටේ විශාල ඉඩම් ප්‍රමාණයක් නිසිපල ප්‍රෝජය නොගෙන වල්වැදී ජනතාවට බරක් වෙමින් රජය යටතේ තිබෙනවා. අතීතයේදී එම ඉඩම් පුද්ගලිකාංශය විසින් සාර්ථක කෘෂිකාර්මික ව්‍යාපාරයක් ලෙස පවත්වාගෙන ගියා. එවකට රජයට විශාල ලෙස ආදායම් ලැබුණේ එම ව්‍යාපාරවලින්. රටට විශාල වශයෙන් විදේශ විදුලි ලැබුණේ එම ව්‍යාපාරවලින්. එම නිසා වාණිජ වශයෙන් ක්‍රියාත්මක අපනයනය කෙරේ යොමු වුණ දේශීය පුද්ගලිකාංශයේ මැදිහත් කරගත් වාණිජ අපනයන කෘෂි ආර්ථිකයක් නිර්මාණය කර ගැනීමට මූලික පියවරක් අපගෙන තිබෙනවා. 1930 ගණන් වලින් පසු ගොවි පවුල් ලක්ෂ 20කට පමණ තම ඉඩම් අයිතිය ලබා දීමේ උරුමය වැඩපිළිවෙල ඉතා සාර්ථකව ඉදිරියට යනවා. මේ මගින් ඉඩම්වල පූර්ණ සින්නක්කර අයිතිය ඔවුන්ට ලැබෙනවා. මෙම වැඩසටහන පාදක කරගෙන ශ්‍රී ලංකාව පුරා දහස් ගණන් කෘෂි ව්‍යාපාරිකයන් ඉදිරියේදී බිහිවීම වළක්වන්නට බෑ. එමෙන්ම පවත්වන කෘෂි ඉඩම් වලින් ඉහළ මට්ටමින් ප්‍රයෝජනයක් ගැනීමට කටයුතු කිරීම අත්‍යවශ්‍යයි. ඒ අනුව කෘෂිකාර්මික ඵලදායිතාවය වර්ධනය කිරීම පදනම් කරගෙන කෘෂිකාර්මික නවීකරණ වැඩසටහන දියත් කර තිබෙනවා. නවීන තාක්ෂණය පදනම් කරගෙන ගොවි ජනතාව ශක්තිමත් කිරීම මෙම වැඩපිළිවෙලේ එක් අරමුණ. දැනට ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 26ක මෙම වැඩපිළිවෙල දියත් කර තිබෙනවා. ඉදිරි මාස කීපයක් තුළ තවත් ප්‍රාදේශීය ලේකම් කාර්යාල කොට්ටාස 75ක් මෙම වැඩපිළිවෙලට එකතු කරගන්න. ශ්‍රී ලංකා ආර්ථිකයේ ඉතාමත් ශක්තිමත් අංශයක් වූ තිබූ සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යවසායන් බොහොමයක් ආර්ථික අර්බුද මැද අකර්මණ්‍ය වුණා. එම ව්‍යාපාර වසා දැමුවා. ඒවා යථා තත්ත්වයකට පත් කිරීමට වැඩපිළිවෙලක් දැන් සකස් කොට තිබෙනවා. මේ සඳහා විශාල ආයෝජනයක් කිරීමට රජය දැනටමත් කටයුතු කර තිබෙනවා. නා යෝජනා ක්‍රම රැසක් සංවිධානය කර තිබෙනවා. පරාටයේ නීතිය සංශෝධනය කොට කෙටි කාලයක් තුළ මෙම අංශයට තවත් සහනයක්ද ලබා දී තිබෙනවා. මහා භාණ්ඩාගාරය තුළ සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යවසායන් පිළිබඳ විශේෂ ඒකකයක්ද ස්ථාපනය කිරීමට කටයුතු සම්බන්ධීකරණය කරනවා. සංචාරක ව්‍යාපාරයේ ඉතා වේගයෙන් ඉදිරියට යන ව්‍යාපාරයක් බවට පත් වී තිබෙනවා. 2023 පළවෙනි මාස 4 සංසන්දන විට 2024 පළවෙනි මාස 4 තුළ සංචාරයකින් පැමිණීම 75%කට වඩා වැඩි වර්ධනයක් තිබෙනවා. අද වන විට මේ වර්ෂය තුළදී 108ක ආසන්න සංචාරක සංඛ්‍යාවක් ලංකාවට පැමිණී තිබෙනවා. සංචාරක කර්මාන්තයට අවශ්‍ය අටිතල පහසුකම් නැංවීමට රජය පුද්ගලිකාංශයේද මැදිහත්ව ක්‍රියා කරගෙන පුළුල් වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා. අපගේ විදේශ ආයෝජන ශාස්ත්‍රයේ ශක්තිමත් කිරීම දිගුකාලීන ආර්ථික වර්ධන ක්‍රියාවලියක අත්‍යවශ්‍ය අංගයක්. අප රට තුළින් මතු කරගත හැකි ආයෝජන සීමා සහිත නිසා විදේශ ආයෝජන රටට ගලා එම ඒ සඳහා විධිමත් නීතිය නවීන ආයතනික රාමුවක් අවශ්‍යයි. ඒ සඳහා දැනට ක්‍රියාත්මක පැරණි ආයතන රැසක් ඒකාබද්ධ කොට නව ආර්ථික කොමිසමක් ස්ථාපිත කිරීම අපගේ අපේක්ෂාවයි. එමෙන්ම පැරණි නීති වෙනුවට ඒකාබද්ධ කළ නව නීතියක්ද ආයෝජනය වෙනුවෙන් සකස් කර තිබෙනවා. ඒ සඳහා මෙම මාසයේදීම අවශ්‍ය කටයුතු සිදු කිරීමට අපේක්ෂා කරනවා. රට වේගවත් ආර්ථික වර්ධනයක් සඳහා නවීකරණය කළ යුත්තේ ශ්‍රේෂ්ඨ රසක් තිබෙනවා. අධ්‍යාපනය, සෞඛ්‍ය, ප්‍රවාහනය, වෘත්තීය පුහුණු අධ්‍යාපනය, නගර සංවර්ධනය, ආරක්ෂකාංශය, තොරතුරු සාක්ෂණය, විදේශ සම්බන්ධතා, සැපියුම් ජලය, අපනයන කර්මාන්තය, ශ්‍රම බලකාය දී අතරට එනවා. විදුලි බල ශ්‍රේෂ්ඨයේ සමස්ත වර්ධනය අනුමුණ කරගෙන සිදු කළ යුතු ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීමට ප්‍රවේශයක් ලබාගෙන තිබෙනවා. අපගේ විදේශ සම්බන්ධතා ජාලය ආර්ථික කටයුතු පාදකව ඉදිරියට ගෙන යාමට අපේක්ෂා කරනවා. ජාත්‍යන්තර වෙළඳාම් පිළිබඳ ආයතනයක් විදේශ කටයුතු අමාත්‍යාංශය සුල ස්ථාපිත කිරීමට අදාළ මූලික වැඩකටයුතු සිදු කර තිබෙනවා.
ඒ සඳහා නව නීතියක්ද සකස් කර තිබෙනවා. රටේ ආර්ථික ප්‍රතිසංස්කරණ අරමුණු කරගන්මින් නව නීතිය නීති සංශෝධන 30කට වැඩි සංඛ්‍යාවක් පසුගිය වසර දෙක කාලය තුළ මෙම පාර්ලිමේන්තුවේ සම්මත වී තිබෙනවා. එමෙන්ම නොබෝ දිනකින් එවැනි වූ නීති රැසක් මෙම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරනවා. ආර්ථික පරිවර්තන පනත් කෙටුම්පත් ඉකොනොමික් ට්‍රාන්ස්ෆර්මේෂන් බිල්, රාජ්‍ය මූල්‍ය පනත් කෙටුම්පත් පබ්ලික් ෆිනෑන්ස් බිල් හා රාජ්‍ය ණය කළමනාකාර පනත් කෙටුම්පත් පබ්ලික් ඩෙට් මැනේජ්මන්ට් බිල් ඒ අතර ප්‍රමුඛ ස්ථානය ගන්නවා. ආර්ථික පරිවර්තන පනත් කෙටුම්පතට ශ්‍රී ලංකා ආර්ථික කොමිෂන් සභාව, ආයෝජන යටිතල පහසුකම් සංස්ථාව, ජාත්‍යන්තර වෙළඳ ආයතන, ජාතික ඵලදායි කොමිෂන් සභාව, ශ්‍රී ලංකා ආර්ථික වෙළඳ ආයතන ආවරණ ඇතුළත් වෙනවා. දීර්ඝකාලීන රජයක් විසින් අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග රැසක් ආර්ථික පරිවර්තන පනතේ ඇතුළත් කර තිබෙනවා. කුමන රජයක් අනාගතයේ බලයට පැමිණියද මෙම වාර්තික යලිත් අගාධයකට ඇද නොදැමීමට එම පනතේ ප්‍රතිපාදන අඛණ්ඩව ක්‍රියා ඉදිරියට ගෙන යාමට කටයුතු කළ යුතු වෙනවා. අප රට මුහුණ දී තිබෙන අර්බුදය විසඳීමටත් යළිත් මෙවැනි ඛේදවාසයකට රටපත් නොකිරීමටත් පොදුවේ එකඟ වන දිගුකාලීනව හා අඛණ්ඩව ක්‍රියාත්මක වෙන වැඩපිළිවෙලක් අවශ්‍ය බව මා දිගින් දිගටම කියා තිබෙනවා. මේ දක්වා අප සිදු කරන ලද ආර්ථික ප්‍රතිසංස්කරණ වලට විපක්ෂයේ විවේචනාත්මක සහාය ලබා දී තිබෙනවා. ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය අඛණ්ඩව ඉදිරියට ගෙන යාමට එවැනි සහයක් ඉදිරියෙත් අවශ්‍යයි. පසුගිය වසර දෙක තිස්සේ රජයේ ක්‍රියාත්මක කළ ආර්ථික ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙලට විවිධ දුක්ඛම් කටළු බැඳ ජනතාවගේ සහාය ලබා දී තිබෙනවා. ගිනි වැදුණු ආර්ථිකයේ සිට ස්ථාවර ආර්ථිකයක් කරා මේ යන ගමනේදී අත්කරගත් ප්‍රගතිය නිසා මීට අවුරුදු දෙකකට කලින් තිබුණු තැනට වඩා අද රට ඉහළට එසවී තිබෙනවා. මේ ප්‍රගතිය ඉවසන්න අමාරු සමහර කණ්ඩායම් අප මේ ගත කරන්නේ අපායේ ඉන්ටර්වල් එකක් කියා පාචාල් කරනවා. මම ඒ ගැන මෙහෙම කියනවා. ඔව්, අපි හිටිය ආර්ථික අපායක. දැන් අපි ක්‍රමවත් සැලසුමක් ඔස්සේ මේ අපායෙන් ගොඩෙමින් ඉන්නේ. හැබැයි දුරදැක්මක් නොමැති කටිකාලන පටු අපේක්ෂා ඉලක්ක කරගෙන දැනට යන ගමනේ පීල්ල මාරු කරොත් ආපහු අපි වැටෙන්නේ අපායටයි. එහෙම වුණොත් දීර්ඝ කාලයක් පුරා රට දිවෙන අතිශය දුක්ඛිත කාලයකට මුහුණ දීමට අප සෑමටම සිදු වෙනවා. මම කැමති එක මේ සභාවටත් රටත් මතක් කරන්න. අප මෙතෙක් සිදු කරගෙන වැඩපිළිවෙළ සාර්ථක බව ප්‍රතිවාදී දේශපාලන කණ්ඩායම් දවසින් දවස ඒත්තු ගනිමින් සිටීම යහපත් කරුණක්. අවුරුදු සමයේ සමුපකාර අලවිහල් වල සෙනඟ පොදිකන පින්තූර දමා ඒ සමුපකාරවල ආදායම් දිනෙන් දින වැඩි වෙන බව දක්වන අදහස් අප සමාජ මාධ්‍ය ජාලාවෙන් දැක්කා. යම් යම් දේශපාලන අරමුණු වෙනුවෙන් තමයි මේ පින්තූර සහ අදහස් දාලා තිබුණේ. නමුත් එයින් පිළිබුණු වෙන සත්‍යය තමයි ජනතාව මීට අවුරුදු දෙකකට කලින් සිටි තත්වයට වඩා යහපත් තත්වයක ඉන්නවා කියන එක. එදාට වඩා තරමක් හෝ අතමිටි බව. මම මේ රට වෙනුවෙන් අභියෝගාත්මක මෙහෙවර බාරගත් අවස්ථාවේ මට ගමන් කරන්නට සිදු වී ඇත්තේ වැල්පාලමක බව මම සඳහන් කරා. ඒ අවස්ථාවේදී ගණන් නොගත් අය පවා ඒ බව පිළිගන්නවා. ඒකෙන් පෙනෙන්නේ වැල්පාලම මග හැර අපට වෙන විකල්පයක් නැහැ. මේ මග හැර වෙනත් මගක් නොමැති බව ඒ අයත් අද පවසනවා. මම නැවතත් කියනවා, අපේ ආර්ථික යළි ගොඩනංවන්නට මේ මග හැර වෙන මගක් නැහැ. මේ වැඩපිළිවෙල හැර වෙනත් වැඩපිළිවෙලක් නැහැ. මේ සැලසුම් හැර වෙනත් සැලසුම් නැහැ. අන්න ඒ නිසා තමයි මේ ආර්ථික ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙල පිළිබඳ පොදු එකවතාවයක්, පොදු සම්මතියක් අවශ්‍ය බව හැම විටම කියන්නේ. ඒ සමිතියට එළඹිය යුත්තේ මේ සභාවේ සිටින මහාඥාන නියෝජිතයන් පමණක් නෙවෙයි. ආගමික නායකයන්, වෘත්තීය සමිති, වෘත්තීය වේදීන්, ව්‍යාපාරික ප්‍රජාව, රජයේ නෝන සංවිධාන, විවිධ මතධාරී නායකයන්, සමාජ බලපෑම් කළ හැකි පුද්ගලයන් ආදී සියලු දෙනාම මේ පොදු සම්මතියට, මේ පොදු එකඟතාවයට එකතු විය යුතුයි. එකඟත්වයකින් හා සම්මතියකින් යුතු ඉදිරියට ගියොත් අපට ලෝකය තුළ සංවර්ධිත රටක් ලෙස කඩිනමින් හිසවසවන්ට පුළුවන්. එහෙම නැත්නම් මේ අසීරු අවස්ථාවේ රට වෙනුවට තමන් ඉදිරියට දාගෙන කටයුතු කරන්න ගියොත් එම ගමන විශාල විනාශයක් ආරම්භ වෙන්න පුළුවන්. මේ අනතුරු හැඟවීම කරමින් රට වෙනුවෙන් පොදු එකඟතාවයකට, පොදු සම්මතියකට එළඹෙන මෙන් ඔබ සැමගෙන්ම යළිත් ඉල්ලා සිටිනවා. රට ගොඩ ගන්න රටේ අනාගත පරපුර වෙනුවෙන් යමක් කරන්න අපට ලැබෙන මේ අවස්ථාව පැහැර හරින්න එපා.
අප සියලු දෙනාම එකතු වෙලා මේ මල් වට්ටිය රත ගහමු. අපි අද කටයුතු කරන ආකාරය ගැන අනාගතයේ දවසේ අපිව විනිශ්චයට භාජනය වෙයි. එදාට අපි රටට ද්‍රෝහිකම් කළ අය ලෙස හංවඩු ගසා ගන්නවද, නැතිනම් රටට ආදරය කළ පිරිසක් ලෙස හඳුන්වා ගන්නවද? අද අපි ගතියුතු තීරණය එයයි. ස්තුතියි කතානායකතුමනි.